ඔයාගේ YouTube channel එක ගොඩ දාගන්න ටිප්ස් වර්ග තුනක් බෝනස් ටිප් එකක් එක්ක. නම්බර් 1, ඔයා හොඳ ස්ට්‍රෝං ටයිටල් එකක් දාන්න. ඒ කියන්නේ වීඩියෝ එකට අදාළ සුපිරි ටයිටල් එකක් දාන්න. වැල් බයිලා අපබ්‍රංශ දාන්න යන්න එපා. වීඩියෝ එක වෛරල් යන්න තියා වීව්ස් එකක්වත් යන්නේ නෑ. ඒක නිසා හොඳ ටයිටල් එකක් දාන්න. ටයිටල් එක ජෙනරේට් කරගන්න බැරි නම් ඒ වීඩියෝ එකේ මාතෘකාවට අරගෙන ChatGPT එකට ගිහිල්ලා ටයිටල් එකක් හදාගන්න. ටයිටල් එක කියන එක තමයි අපේ වීඩියෝ එකේ මූලිකම දේ. නම්බර් 2, කන්සිස්ටන්සි එක. ඔයා කන්සිස්ටන්සි එකක් නැතුව වීඩියෝ අප්ලෝඩ් කරනවා කියන්නේ ඒක නිකන් සෙට් නැති වැඩක්. ඒ කියන්නේ අද වීඩියෝ එකක් දානවා, සතියකින් දානවා, ආයි මාසෙකින් දානවා. එහෙම හරියන්නේ නෑ. කන්සිස්ටන්සි එකක් තියාගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට සතියට වීඩියෝස් දෙකක් අනිවාර්යෙන් සෞදයි සිකුරාදා වීඩියෝස් දෙකක් දානවා නම් මං උදාහරණයක් විදිහට කියන්නේ එහෙම දාගෙන යන්න. මොකද ඔයා කන්සිස්ටන්සි එකක් නැති වුණොත් එහෙම ඇල්ගොරිතම් එකකින් වුණත් ඔයාට සපෝට් කරන්නේ නෑ. කන්සිස්ටන්සි එක තියෙනවා කියන්නේ ලොකු දේවල් කරන්න ඕන නෑ. වෛරල් යනකම් බලන් ඉන්න ඕන නෑ. ඇල්ගොරිතම් එකෙන් ඔයාගේ වීඩියෝ එක උඩට පුෂ් කරනවා. නම්බර් 3, ඔයා ගාව ලොකු ඩිවයිස් නැත්තම් ඒක ගැන පසුතැවිලි වෙන්න එපා. තියෙන ඩිවයිස් එකෙන් පටන් ගන්න. මම මගේ පළවෙනි වීඩියෝස් හැදුවේ විශ්වාස කරන්න Redmi 9 phone එකෙන්. මම Redmi 9 phone එකෙන් වීඩියෝ කරලා වීව්ස් මිලියන 25කට වැඩි අරන් තියෙනවා. ඒක නිසා ළඟ නැති දේ ගැන හිතන්නේ නැතුව ළඟ තියෙන දේවල් ගැන හිතලා වැඩ ටික කරගෙන යන්න. අවසාන සහ බෝනස් ටිප් එක. ඉතින් ඔයාලට මේ වගේ දේවල් ෆ්‍රී දැනගන්න ඕන නම් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැතුව ඉතින් දැන්ම subscribe කරගන්න. ඒත් එක්කම මේ TikTok එකත් follow කරන්න. මොකද ඔයාට YouTube සම්බන්ධ සියලු දේවල් නොමිලේම දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ සේව් කරලා තියාගන්න. ඔයාගේ YouTube කරන දඟලන යාළුවටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් boys good luck. අලුත් වීඩියෝ සෙට් වෙමු. ජය වේවා.